හරිද? යෝ what's up boys? ඉතින් මයික් ඔෆ් කරා. වසි ලයිව් ඉන්න කට්ටිය ලයිව් සෙට් එක ලයිව් ඉන්න සෙට් එක ලයික් එකක් දාමු බොයිස් ගැම්මටම. හරිද? ඇකවුන්ට් එකේ රිවිව් එකක් දෙන්නයි යන්නේ. හරිද? ගැම්මටම මගේ ඇකවුන්ට් එකේ රිවිව් එකක් දෙන්න යන්නේ. හරිද? ID එක පැත්තෙන් පටන් ගමු පළවෙනියටම අපි. මේ පැත්තෙන් ID එකට ගියාම මචං සීසන් 22 හරිද? මේ පැත්තෙන් ඉතින් පේනවනේ ඉතින් වැඩි මේ එකක් නෑ හරිද? වැඩි මේ එකක් නෑ. PC ගහන්නේ මොබයිල් එකෙන් තමයි දැන් RV එක කරන්නේ. මේ පැත්තේ අපි බලමු BR part KD rate එක ටික පෙන්වන්න දඩ දඩ ගද්දි හරිද? මේ පැත්තෙන් KD එක තියෙනවා 4.56ක් හරිද? කිල් කොහෙද? කිල් මේකේ කිල් තියෙන්නේ කොහෙද? ආ මේ තියෙන්නේ 310 මචං මේ සීසන් එකේ කිල් 310ක් ගහලා තියෙනවා ගැම්මටම. CS නම් ප්ලේ කරන්න නැති නිසා මේ පැත්ත ඕන නෑ වැඩක් නෑ. හරිද? යන් අපි ඊට පස්සේ වෙපන් පැත්ත. හරිද? වෙපන් පැත්ත බලමු. මෙන්න මෙහෙම M4A1 එක තියෙනවා. M4A1 එකට ස්කින් 14යි. AK එකට 13ක් තියෙනවා. එවෝ එක 4 තියෙන්නේ. ස්කා එක ලෙවල් 5 තියෙනවා. ස්කා එකට එවෝ එක ලෙවල් 5 ස්කින් තියෙනවා 11ක්. ග්‍රෝසා එකට තියෙනවා ස්කින් පහක්, පහක් නෙවෙයි සෝරි 11ක්. ග්‍රෝසා එවෝ එක ලෙවල් 5 තියෙන්නේ. මේ පැත්තෙන් ෆාමස් එකට ගත්තොත් ස්කින් 11යි. මේ පැත්තෙන් XM8 එක තියෙනවා එවෝ එක ලෙවල් 3 ස්කින් 9ක් තියෙනවා. මේ පැත්තෙන් AN94 එකට ස්කින් 6යි, ප්ලාස්මා එකට 7යි, AUG අලුත් එවෝ එක සහ මෙන්න මේ වගේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් පැරපැරල් එකට ගියාම තියෙනවා එවෝ ගන්න, එවෝ ගන්න නෙවෙයි සෝරි ස්කින් 7ක් තියෙනවා. කින්ග්ෆිෂර් එකට 5ක් තියෙනවා. G36 එකට තියෙනවා බ්‍රදර් 7ක්. ඕකේ. ඊට පස්සේ මේ මොකද්ද මේ? ඊට පස්සේ මේ මොකද්ද මේ තියෙන්නේ? මේක නම් මේ දැන් මේ රැන්ක් වල ඇත්තෙත් නෑ. හරි. ඊට පස්සේ මෙන්න මේ පැත්තෙන් මේ වල ගියාම තියෙනවා M14 තියෙනවා මේ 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 ස්කින් 9ක් තියෙනවා. මේක මට මතකයි ලක් රොයල් එකට දුන්නා. සෝරි වෙපන් රොයල් එකට දුන්නා. SPS එකට 9යි, SVD එකට 7යි, වුඩ්පෙකර් එකට තියෙනවා 9ක්. මේකත් ලස්සනයි. මේක දාගෙන AC 80 machine ගන් පැත්තට ගියාම මේකට 4යි, මේකට M60 එකට 1යි, කොඩ් එකට 2යි, UMP 13ක් තියෙනවා මචං මෙන්න මෙහෙම. හරිද? MP5 තියෙනවා මචං මේ ඔය එක ඇතුළුව 13ක් තියෙනවා ඒකට. VSS එකට 4යි, MP40 එකට 9ක් තියෙනවා මේ වගේ MP40 දෙකම තියෙනවා ඒක. එතකොට P90 එකට තියෙනවා 9ක්. ඊට පස්සේ මේක ගණන් නෑ, තොම්සන් එකට 5යි, ග්‍රැෆික් ඩිසයින් නෑ, ස්කින් නෑ, තොම්සන් එකට නෑ, වික්ටර් එකට නෑ, බයිසන් එකට නෑ. මැක් 10 එකට තියෙනවා 7ක්. හරිද? දැන් දෙකේ ෂොටි, දෙකේ ෂොටි නෑ, හයේ ෂොටි මෙන්න මෙහෙම තියෙනවා. බල්ලගේ ෂොටියයි, ඒවෝ ෂොටිය තියෙනවා ලෙවල් 3. ස්පාස් 12 පැත්තට ගියොත් පහක් තියෙනවා. දෙකේ ෂොටි 4යි, මැක් 7 7යි, චාර්ජ් බූස්ටර් 3යි, ට්‍රෝබන් 3යි, බර එකේ ෂොටි එම් පන්සිය අනූවෙන් 3යි. මේකත් වාසිය. ඊට ගියේ. ඒ ස්නයිපර් පැත්තේ ගියා AWM එකට 7යි. මේ මොකද්ද මන්ද කා 90 එකට තියෙනවා මචං 6ක්, M eight two එකට 6ක්. එතකොට M24 එකට 4යි, හිල් ස්නයිපර් එකට 2යි, VSK එකට තියෙන කොට ස්නයිපර් එකට තියෙනවා ඉතින් 1ක්. හරිද? මේ පැත්තෙන් පිස්ටල් පැත්තට ගියාම තියෙනවා එහෙම වැඩක් නෑ. ඉතින් මේක නම් එච්චර වැඩක් නෑ. මේ කැරට් වලයක් තියෙනවා ඔබන්ඩ. කැරට් වලයක් තියෙනවා. දෙන්නද? උඹට මේක ලස්සනයි. මේක ලියමු. හරිද? මේ පැත්තෙන් මේ ෆෑන් එකට ස්කින් 28ක් තියෙනවා. මේ පීයට තියෙනවා 34ක්, බැටන් පොළු 25යි, කටානා 9යි. දැන් මොකද්ද තියෙනවා මේ මොකද්ද ස්කයිද මොකද්ද රෙද්දක් කියන්නේ ඒකට තියෙනවා 14. ස්කින් නම් එච්චර නෑ 3යි. ග්‍රැනේඩ් 72ක් තියෙනවා, ගෝල් 44ක් තියෙනවා. මෙන්න මේ විදිහට ලස්සන ලස්සන මේ වගේ ගෝල් අරවා මේවා ලබ්බවල් තියෙනවා. හරිද? මේ පැත්තට ගියා මෙන්න මේ මොන දැන් ඉතින් මැච් වල ඇත්තෙත් නෑ. මෙන්න මේ දෙක හැර, මේ දෙක හැර මේ මොන මැච් වල ඇත්තෙත් නෑ. කලින් නම් තිබ්බා. ඊට පස්සේ කොහෙටද යන්නේ අපි? ඊට පස්සේ අපි මෙන්න මෙහෙම කිට්. හරිද? කිට් පැත්තට ගියාම මෙන්න මෙහෙම බන්ඩල් ටික තියෙනවා. මෙතන ස්කෝපියෝ බන්ඩල් එකේ සෙට් එක තියෙනවා. එතකොට මෙන්න මේ වගේ මේක, එතකොට මේක, මේක, මේක ක්ලවුඩ් බන්ඩල්. මේවා, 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 මේකයි.. හරිද? පේනවනේ. පේනවනේ. හරිද? මේ පැත්තට ගියාම පිටිමහල් 2යි තුන් තුන් සකූර් ඉන්න තුන් තුන් සගූර්. ඊට පස්සේ මේ වගේ මේ තියෙනවා මොකද්ද කාර් මොකද්ද මන් දන්නේ නෑ බං, මේ මෝරෙක් ඉන්නවා. ඔඩු පැත්තට ගියාම මගේ මේ ජාත්‍යන්තර කිට් දාගෙන ඉන්නේ. ගියා. ඒක කමක් නෑ. ජාත්‍යන්තර කිට් එක මේ විදියට පෙන්නගෙන පෙන්නගෙන යන්න. විදියට පෙන්නගෙන පෙන්නගෙන යන්න. මාස් පැත්තට ගියාම මේ තියෙන මෙන්න මේ තව ගෝස්ට් කෙනෙක් ඉන්නවා ඈ. බ්ලැක් කෙරි ටී-ෂර්ට් පැත්තට ගියාම මෙන්න මේ විදියට තියෙනවා බ්ලැක් ජර්සි තියෙනවා. මේ වගේ ගොඩක් තියෙනවා. මේ මොක මාරු කරන්න පුළුවන් නේ. කොහොමද කිට් එක? ඔඩු කෑල්ල මෙන්න මේ විදියට මේ විදියට මේ විදියට මේ විදියට ගෙන යන්න. නේද? බලන්න යන්න. එච්චරයි. දැන් පොඩ්ඩයි පෙන්නන්නේ. තව පත්තු තියෙනවා 325ක්, කලිසම් 49, ටී-ෂර්ට් තව එකක් ගත්තම 499. හරිද? මේවා තියෙන 66. මාස්ක් තියෙන 189. ඊට පස්සේ කොණ්ඩ තියෙනවා 283ක්. මේ විදිහට ඕපන් කරපු නැති බන්ඩල් තියෙනවා තුනක්. හරිද? මේක මේ අලුතෙන් ආපු අර මේවා එක එකක් ඔන්න මචං මෙන්න මෙතන 2ක් වුණා. තියෙනවා වාසි නේද? ඉමෝට් පැත්තට ගියාම ඉමෝට් 89යි යාළුවේ. ඉමෝට් 89යි. මේ විදිහට පෙන්නගෙන යන්න. ඉමෝට් 89යි. ඇනිමේෂන් තියෙනවා 1 2 3 එහෙම 9 10යි ඈ. මේකත් තමයි ඔය මේ ඔකලා පෙන්නන්නේ. හරිද? චේන්ජර් එකයි. ඒක නෑ. මේ බෑග් තියෙනවා 137, බූට් බොක්ස් තියෙනවා 123, පැරෂූට් 96, ස්කයි ඩ්‍රයිව් මෙහෙම අලුතෙන් ආව සෙට් එක තියෙනවා. හරිද? ස්කේටිං බෝඩ් තියෙන 148ක් මේ වලට මේ පේනවානේ. ආයෙ බලන්න යන්න. මේ පැත්තට ගිහින් මේ විදිහට මේ ගොඩක් තියෙනවා ඈ. තියෙනවා. හරිද? මේ පරණ පහුගිය දේ විතර අරවා මේ දාලා ගොඩාක් හරි. මේ ඕපන් කරේ නැති බොක්ස් අරවා මේවා තියෙනවා. මෙන්න මේ බොක්ස් 142ක් තියෙනවා. යන බේරි හම්බෙන ඒවානේ. හරිද? එච්චර තමයි. හරිද? තව එකක් පෙන්නන්නම් ප්‍රයිම්. ප්‍රයිම් එක මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. තව ජෙම් 64248යි. ප්‍රයිම් ලෙවල් 8 යන. මේ පැත්තෙන් ගියොත් එහෙම මෙම්බර්ෂිප් පැත්තට ගියොත් එහෙම මචං මන්ත්ලි දාලා තියෙනවා දවස් 389කට, වීක්ලි තියෙන 131කට, 42කට තියෙනවා වීක්ලි ලයිට්. ඊට පස්සේ තව මොනවද මේ තියෙන්නේ? එච්චරයි නේ දාමේ. හයිපර් බුක් කොහෙ මෙතන. හයිපර් මචං මේ ඊට පස්සේ පැත්තෙන් ගියාම මේ බොක්ස් එකේ මොකක් හරි එකක් තියෙනවට බොක්ස් එක මේ නෑ. හයිපර් බුක් නම් එච්චරයි. හයිපර් බුක් ටික ගන්න ඕනේ. හරිද? හයිපර් ගන්න ඕනේ. එච්චර තමයි යාළුවෝ මගේ කනෙක්ෂන් එක තියෙන්නේ. ඔන්න ඔච්චරයි. ඔය ටික තමයි ඉතින් මේ ඇකවුන්ට් එක කලෙක්ෂන් එකට කියලා තියෙන්නේ. ඉතින් ආයෙ ඉතින් වෙන මොකුත් නෑ. මේ රෑන්ක් සෙට් එක රෑන්ක් ගාපු ඒවා මේ BR වල ගාපු ඒවා සෙට් එක. හරිද? සීසන් කීයේ ඉඳන්ද ගහලා තියෙන්නේ? සීසන් 52 වෙනකන් ගහලා තියෙනවා. මෙතනින් ගියාම 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39. හරිද? හෙරොයික් 39ට නම් හෙරොයික් 40 ගහලා තියෙනවා මේ මාස්ටර් 40 ඉඳන් ගහලා තියෙනවා 51 වෙනකන්. හරිද? 52 52 තමා මේ යන්නේ. 52. තරු පහේ ඉන්නේ ගැම්මට කොල්ලා ගහනවා මචං. ග්‍රෑමා පාරක් අදින්න තමා කල්පනා. CS නම් මචං ප්ලේ කරන්න බෑ, PC panel set වෙන්නේ. ඒක නිසා මට මොබයිල් වලින් ඔය මේ දත කාලා ගහපු ටික තමයි මේ තියෙන්නේ. එච්චර තමයි. හරි හරි. එච්චර තමයි. හරිද? එහෙනම් අපි අදට ගිහින් එන්නම්. යාළුවෝ දොයියන් ඉන්නේ. මේ පැත්තෙන් ටික පස් ටික එහෙම මේ පෙන්නන්න පෙනේ. ඒකත් පෙන්නලාම ඉන්නම්කෝ. ඒකත් පෙන්නලාම ඉන්නම්කෝ. බූයා පාස් නම් එච්චර දාලා නෑ. හරි. බූයා පාස් එලයිට් පාස් නම් එච්චර දාලා නෑ. මෙච්චර තමයි තියෙන්නේ. මං ඒවා අයින් කරලා තියෙන්නේ. හරිද? ඒක නිසා දැන් තමයි ලස්සන. හරිද? මේ පැත්තේ මෙහෙම තියෙනවා. හරිද? මේ පැත්තෙන් මෙතනින් ගෝ කියපු එක මේවා කරපු ගමන් ඔයාලා යනවා මගේ TikTok එකට. හරිද? ගැම්ම එකටම TikTok එකට ගියාට පස්සේ ඔයා මෙතනින් ෆලෝ කරලා ලයික් කරලා සබ් එකක් දෙන්න. හොඳද? මේ තියෙන වීඩියෝ තියෙනවා. පේනවනේ උඹලට ඇස් පේනවනේ. හරිද? එහෙනම් එච්චරයි යාළුවෝ. එහෙනම් අපි අදට ගිහින් එනවා. බයි බයි.